ඉතින් 2022 හැමෝම රිලීස් වෙනකල් බලාගෙන හිටපු GoPro Hero 11 එක ඔන්න අද ඔෆිෂියලි රිලීස් කරලා තියෙනවා GoPro ලා. සෙන්සර් එක ඉමේජ් සෙන්සර් එක GoPro Hero 10 එකට සාපේක්ෂව ටිකක් ලොකු කරලා තිනවා. ඉතින් මේක හරහා ටිකක් ලොකු ෆ්‍රේම් එකක වීඩියෝස් කැප්චර් කිරීමේ හැකියාව ලබා දීලා තිනවා. ඉතින් ඒ වගේ මේක අඩි 33ක් යනකම් waterproof සහ මේක HyperSmooth 5.0 සපෝට් කරනවා. ඉතින් ඒ වගේ මේකවල තව අලුත් ෆීචර් එකක් දීලා තිනවා 11 එකත් ඒක AutoBoost කියලා. ඉතින් මේ AutoBoost කියන එකත් ටිකක් අපේ ෆුටේජ් එක ෂේකි අවස්ථාවල ඒක AutoBoost කියන්නේ software එකෙන්ම මේක ස්ටැබිලයිස් කරගන්නවා. ඒ කියන්නේ ෆ්‍රේම් එක ටිකක් ෂේක් වෙන වීඩියෝ එකක් ගන්නවා නම් ඉතින් ඒකෙදි ඔටෝම මේක ෆ්‍රේම් එක මෙයාලා ඇඩ්ජස්ට් කරගන්නවා ස්මූත් කරලා. ඉතින් මෙන්න මේ AutoBoost කියන ෆීචර් එකත් GoPro Hero 11 එකත් එක්ක අපිට ලැබෙනවා. ඉතින් ඒ වගේම Horizon lock එක ලැබෙනවා සුපුරුදු විදිහට. ඒක 10 එකෙත් ආවා 5.3K resolution එකෙන් 60 frames per second වීඩියෝ රෙකෝඩ් කරන්න පුළුවන්. ඒ වගේම 4K 120 frames per second වීඩියෝ සහ 2.7K 240 frames per second වීඩියෝස් රෙකෝඩ් කරන්න පුළුවන්. 27 megapixel ෆොටෝස් අපිට ගන්න පුළුවන් මේකේ. GoPro Hero 11 එකත් එක්ක ඔන්න මේ පාර අපිට 10 bit color profile එකක් support කරනවා. ඉතින් 10 එකත් එක්ක නම් ආවේ 8 bit color profile එකක්. ඉතින් GoPro 11 එකේ මිල ගැන සඳහන් කරොත් එහෙම GoPro 11 එක GoPro ලා $500කට තමයි සයිට් එකේ අලෙවිගෙන දාලා තියෙන්නේ. ඉතින් $500 ආසන්න වශයෙන් ශ්‍රී ලංකා රුපියල් වලට හැරෙව්වට පස්සේ මේ 1,82,000ක් විතර වෙනවා. ඉතින් මේක අපේ ලංකාවට එනකොට නම් මීට වැඩිය ප්‍රයිස් එක ටිකක් වැඩි වෙයි කියලා හිතන්න පුළුවන් රටේ මේ තියෙන තත්ත්වෙත් එක්ක. ඉතින් ඔන්න ඔය ටික තමයි GoPro Hero 11 එක ගැන කතා කරන්න තිබ්බ සාමාන්‍ය දේවල් ටික. ඉතින් වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න. ඉතින් මේ වගේ වීඩියෝස් බලන්න කැමති නම් අපේ channel එක subscribe කරන්න. වීඩියෝ එක ගැන වාගේ අදහස පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න. අලුත් වීඩියෝ එකකින් සෙට් වෙමු. ඔයගොල්ලන්ට සුබ දවසක්.